අද මං ඕගොල්ලන්ට ගෙනාවේ ලේසියෙන්ම ලෝගෝ එකක් හදාගන්නේ කොහොමද කියලා. එහෙනම් අපි යමු වැඩේට. ඉස්සෙල්ලාම ඔයාලක ChatGPT app එක ඕපන් කරගන්න ඕනි. අපි යන් ChatGPT app එකට. හරි, ඉස්සෙල්ලාම ඔයාලා අහන්න ඕනේ. හරි, අපි ඉස්සෙල්ලාම අහන්න ඕනේ මට ලෝගෝ එකක් හදලා දෙන්න පුළුවන්ද කියලා. නැත්තම් ලෝගෝ එකක් හදලා දෙන්න පුළුවන්ද කියලා අපි අහගන්න ඕනේ. ඊට පස්සේ මේක චුට්ටක් ඩවුන්ලෝඩ් වෙනවා. හරි, ඊට පස්සේ මෙන්න මේ විදියට දැම්මා මට. ඊට පස්සේ ඔයාලා දාන්න ඕනේ පළවෙනි එක විදිහට කියලා. නෑ නෑ, එහෙම නෑ, වැරදුනා. ඔයාලගේ YouTube channel එකේ නම දාන්න ඕනි. මම මේ විදිහට මගේ YouTube channel එකේ නම දානවා. හරි, මේ විදිහට මගේ නම ටයිප් කරගෙන මම මේක දැම්මා. දැන් මේකේ මේ ඊතලයේ උඩට ඊතලයේ තියෙන කොබන්න ඕනේ. කොබා ගත්තම පාට. ඊට පාට තෝරන්න තියෙනවා. පස්සේ මේ විදිහට මං ගොඩක් හදපු නිසා මට මෙන්න මේ වගේ එකක් ආවා. මට 7යි අද රෑ 7:55 වෙනකන් හදන්න බෑ. මට හදා ගන්නවා ගෝල්ඩ් වලට. මං මෙතන යට ගෝල්ඩ් කියලා සර්ච් කරගන්නවා. හරි, මං මෙහෙම ටයිප් කරගෙන මෙන්න මෙතන උඩට ඊතලය වගේ තියෙන එක ඔබා ගන්නවා. හරි, මේ විදියට මට මගේ ලෝගෝ එක එව්වා. මේක චුට්ටක් වෙලා ඩවුන්ලෝඩ් වෙනවා. ඔයාලට මගේ විදියට නෙමෙයි හැදෙන්න පුළුවන්. හරි, මේක එක එක විදියට හැදෙනවා. ඊට පස්සේ මේ ලෝගෝ එක ඔබා ගන්න ඕනේ එකපාරක්. ඊට පස්සේ මෙතන යටට ඊතලයක් වගේ තියෙන එක ඔබා ගන්න ඕනේ. ඊට පස්සේ ඒක චුට්ටක් ඩවුන්ලෝඩ් වෙලා මෙන්න මේ වගේ එකක් වැටෙනවා. ඊට පස්සේ ඔයාලා මෙතනින් කට් වෙලා ගිහිල්ලා ඔයාලගේ ගැලරිය බලා ගන්න ඕනේ. ඊට පස්සේ මේ විදියට මගේ ලෝගෝ එක වැටිලා තියෙනවා. මේ විදියට. හරි, එහෙනම් මම අදට යනවා. ඔයාලා තාම මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like button එකත් ඔබලම යන්න. එහෙනම් මං ළඟදිම එන්නම් තව අලුත් වීඩියෝ එකක් අරගෙන..